Hi guys, what's up? Welcome back to my YouTube channel. It's me, Vishal. ඉතින් කොහමද ඔයාලට? ඉතින් ඔයාලා සාදරයෙන් පිළිගන්න මගේ YouTube channel එකට. ඉතින් තාමත් තව මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් මගේ videos අලුතෙන් බලන කෙනෙක් නම් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ හැම video එකකම notification ඔයාලට දාපු ගමන් video එකක් දාපු ගමන් බලන්න ඔයා ඊට එහා පැත්තේ තියෙන bell icon එක press කරලා තියාගන්න. ඉතින් හරි. ඉතින් वीडियो कथा करेचुरल फेस फैक इतनी गुडाक रिक्वेस्ट करता नेचुरल फेस फैक वीडियो करें इतनी मम्मी नेचुरल फेस फैक कथा करती तोरगत फेस फैक अतरी वडा जनप्रिय फेस फैक अर्थम अद तोरगत्ते इतनी मेक गुडाक आयुर्वेदित मै जनप्रिय फेस फैक गन पुड़वा इतिम इक नाम तम उपटन फेस फैक मे उपटन फेस फैक गुडाकाया अहल तीन पुलवा अहल नती पुलवा इतनी मेक आयुर्वेदे गुडाक जनप्रिय फेस फैक्या दें अभी उपटन फेस फैक मुखाद कथा करो अत्र उपटन फेस फैक गुडाकता दीते इकनी गुडा किसर काल वाल दवाह दैरी करदी ए दिल विवाह दावस विशेष मनमाले मनमाली दिना पावच कल विवाह दावसे पर्फेक्ट लुक पर्फेक्ट लुक इन इकल समय निरोगी तीयागे विवाह खाली दवास्तल इकने तीन सती कल की मे सूदान एट एगोल सती सती काले मे पैक पावचलो विवाह दवसे स्किन हर तीयागा पर्फेक्ट तीयागा इति मे उपटन फेस फैक हदागा अतीत कट्टी पावचिकलतीन्े कस्तूरिक पावचिकलतीनो कड़ल पीट पावचिकलतीनो मुल्तानी मिट्टी ओट पाउडर सह सुधुमधुन कुड़ मेन मे पाउडर स्टिक एगोलो मिश्र करगन पावचिकल तीनवा रोज वतुर सह की इति मेक गुडाक मुहद फेस फैक अब गेदर दीत हदागन बलवा मैं पार मेक गेदर हदर बलवा मे पीट पाउडर स्टिक इक मिश्र कल बलवा एनाट मे पैके गेदर हदागत्ती मैं एक्सपीरियंस कर देखता मेवा को प्रमाण की दाने कि अब निशोदे हे मेवा मिश्र कल आने मे पाउडर टीक उपकमे मिक्स कल मेक टीका कल की ओट्स आगे दिवाली मिक्स कर टीकाल पुस्काल एनीसा गेदर हदागा दुर्घट असार्थक ट्रेडिशनली अभी मेक हदन विधि हरियटम दाने तीसा एनीसा अद्धा पोले तीन मे उपटन फेस पिकना गुडाकनवा कोम हदल दाने तीसा ओथेटिटी पड़ा गैन करना अमार ඉතින් ඇත්තටම කිව්වොත් ඒ නිසා හොඳම දේ තමයි ඔයාලා විශ්වාසවන්ත තැනකින් මේ උපටන් ෆේස් පැක් මිලදී ගන්න එක ගොඩක්ම ඔයාලට පහසුයි. ඉතින් ඇත්තටම කිව්වොත් මම නම් එක ගත්තේ Instagram එකේ page එකක් තියෙන ද ලෞරා කියලා page එකක් තියෙනවා. ඉතින් ඒ page එකේ තියෙනවා ෆේස් පැක් එක එක ಜಾති වලින්. ඉතින් ඒගොල්ලන්ගේ තියෙන bentonite clay උපටන් ෆේස් පැක් hair mask ගොඩක් ಜಾති තියෙනවා. මේ ඔක්කොම natural ingredients එක තමයි हदनेसा किसी में बायन मम मे उपटन फेस फैक्ट एक एरल बेलवत ऑल तेरी एक तीन मिश्रण मे प्रोडक्ट ओथेटिकला स्मेल हेमदेम तेरना को प्रोडक्ट ओथेटिकला इतिंग मे उपटन फेस फैक्ट विश्वास मे लवर के पेज गेदरट मे उपटन फेस फैक्वा इतनी मंकी नोट गाला हो रिसर्चर्स कर ला गना वाले सटिस्ट मित्रा गई मे पैक मेतने मेक वीधर बोतले के गुड़ा आरक्षित मेक पैकेजी एने किसी में उलांग दिना थिंक अत्र प्राइस मेन करो मे प्राइस दस दिन है 1250 मेक मसक वगे काल अतिवेन तीन थिंग दैंग अभी बल मेक कोहमद यूज करके मेक पेन मे पैकेहमद अप्लाई करके पेन अंडला अभी मे पैकेंग अभी हमे वासी प्रयोजन कथा कर फेस पैके वगेम वाट स्क्रब बैग यूज करें बोलवा
ඉතින් ඒ විදිහට ස්ක්‍රබ් එකක් විදිහට යූස් කරද්දී ඔයාගේ හමේ තියෙන මැරුණු සෛල මැරුණු හම ඉවත් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ බ්ලැක් හෙඩ්ස්, වයිට් හෙඩ්ස් උත් ඒ වගේන් ඉවත් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලගේ ස්කින් එක ස්මූත් කරනවා. එතකොට ඔයාලගේ ස්කින් එකේ තියෙන ඩල්නස් ගතිය, එතන කියන අඳුරු ස්වභාවය ඉවත් කරනවා. ඒ විතරක් නෙමෙයි මේකෙන් හොඳ දීප්තියක් ග්ලෝ එකක් ලබා දෙනවා. තව හැම පැහැ වැඩි දියුණු කරන්න උදව් වෙනවා. එතකොට ඔයාලට ඇක්නි ඒ වගේ දේවල් තියෙනවනේ, ඇක්නි පිම්පල්ස් ඔය වගේ ඒ කියන්නේ කරදරකාරී දේවල් ඒ වගේ දේවල් තියෙනවනේ, ඒවා සුවපත් කරන්න මේ පැක් එක ගොඩාක් උදව් වෙනවා. දැන් අපි පැක් එක හදා ගන්නයි හදන්නේ. ඉතින් ඔයා මේ පැක් එක මූණටයි බෙල්ලටයි පාවිච්චි කරනවා නම් ඔයාට හොඳටම ඇති මේ සැඳක් වගේ ඒකටත් වැඩිය අඩු ප්‍රමාණයක් පාවිච්චි කරනවා නම්, ඔයා මේක අත් දෙකට යූස් කරනවා නම්, කකුල් දෙකට වගේ යූස් කරනවා නම් ඔයාට මේ සැඳි හතරක් පහක් වගේ යොදාගෙන මේ විදිහට මිශ්‍ර කරගත්තර කමන්නේ. මම මෙතනදී මේ පැක් එක මිශ්‍ර කරගන්න යොදාගන්නේ කිරි. ඉතින් ඔයාට ඇක්නියන ස්කින් එකක් නැත්නම් ඔයාලට ගොඩාක්ම ඔයිලි ස්කින් එකක් තියෙනවා නම් ඔයා කිරි, යෝගට් වගේ දේවල් එක මේක මික්ස්ර කරන් මිශ්‍ර කරන්න එපා. ඔයා මේක එහෙම ඔයාට ඒ වගේ ඇක්නියන ස්කින් එකක් නම් තියෙන්නේ ඔයා මේවා මේ පැක් එක රෝස් වෝට් එක මික්ස් කරගන්න. නැත්නම් ඔයාට ඒකට කොමාරිකා ජෙල් පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මේ ලෝ රැකේම එනවා රෝස් වෝට් එකක්. ඒතකොට ඒක ඕනනම් කැමති නම් පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ රෝස් වෝට් එක. ඒක ෆේස් මිස්ට් එකක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. මම ඒකෙනුත් පොඩ්ඩක් යූස් කරනවා මෙතනදී. හරි. ඒ විදිහට තමයි මේ පැක් එක මික්ස් කරගන්නේ. ඉතින් මේක ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට මික්ස් කරගන්න. මම නම් තේ හැන්දකටත් අඩු ප්‍රමාණයක් තමයි දාගත්තේ. ඉතින් ඔයාලට ඇක්නි තියෙනවා නම් ඇක්නි සහිත සමක් නැහැ, තෙල් සහිත සමක් තියෙනවා නම් ඔයාලා මේක යෝගට්, කිරි වගේ දේවල් එක්ක මික්ස් කරගන්න එපා. ඉතින් ඔයා එහෙමයිට හොඳයි එක කොමාරිකා ජෙල් හරි නැත්තම් රෝස වතුරත් එක්ක හරි මික්ස් කරගන්නවා නම් ගොඩක් හොඳයි. ඉතින් මේ මික්ස් මේ පැක් එක දාන්නේ සතියකට එකපාරයි. ඒකත් ඔයාලා රෑට නිදියන්න යන්න ඉස්සෙල්ලා, ඒ කියන්නේ රෑට නිදා ගන්න ඉස්සෙල්ලා දානවා නම් ගොඩක් හොඳයි. දැන් අපි බලමු මේක කොහොමද ඇප්ලයි කරන්න කියලා. අපි ඔප්ටන් ෆේස් පැක් එක දාගත්තා. ඉතින් මේ පැක් එක දාගෙන ඔයාලා විනාඩි 20ක කාලයක් ඉඳලා ඒ 20ක කාලයෙන් පස්සේ ඔයාලා මද රස්නේ වතුරින් මේ පැක් එක හොදලා යවන්න. ඊට පස්සේ මේ පැක් එක හොදලා යවුවට පස්සේ ඔයාලා ඔයාලගේ ෆේස් එකේ අයිස් කියුබ් එක, අයිස් කැටයක් ගේන රබ් කරලා කොමාරිකා ජෙල් ටිකක් හරි ඔයාලා පාවිච්චි කරන කැමැතිම ඔයාලගේ මොයිස්චරයිසර් එක හරි ඇප්ලයි කරගන්න. ඉතින් අදට මේ වීඩියෝ එක ඉවරයි. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු ඉක්මනටම. See you ගිහලා එන්නම්. Bye. Love you all.